මහා වංශය නැවත කියවීමක්. අපි පසුගිය වැඩසටහන් වලින් කතා කළා මහා වංශයට අනුව සිද්ධාර්ථ බෝසතාණන්ගේ බුද්ධත්වය හා සත්සතියට අදාළ කාරණාත් ඒ වගේම ප්‍රථම ධර්මදේශනයට අදාළ කාරණාත් සම්බන්ධව අද අපි කතා කරන්න යන්නේ බුදුන් වහන්සේගේ ප්‍රථම ලක්දිව වැඩමවීමට අදාළව මහා වංශයේ සඳහන් කරලා තියෙන කාරණා සම්බන්ධව. මේදී ඔබට මුලින්ම සඳහන් කරන්න ඕනේ මහා වංශයේ සඳහන්ව ඇති ලංකාදීපය කියලා කියන්නේ අද අපි වාසය කරන ශ්‍රී ලංකාව කියලා හඳුන්වන සම්පූර්ණ භූමියම නෙමෙයි කියන කාරණය. ලංකාදීපය ඒ වගේම ලක්දිව එහෙම නැත්නම් ලංකා රාජ්‍ය කියලා හඳුන්වලා තියෙන්නේ එකල දඹදිව රාජ්‍ය සීමාවට අයිති නොවුණු මෙරට පිහිටි තවත් ප්‍රදේශයක්. ඒ බව මහා වංශයේ සඳහන්ව ඇති ලංකාදීපයේ මායිම් ප්‍රදේශ අධ්‍යයනයෙන් අපිට වටහා ගන්න පුළුවන්. ලංකාදීපයේ මායිම් සම්බන්ධව විස්තරයක් මහා වංශය මුල්කෘතිය ආධාරයෙන් දෙහිවල නැදිමාලේ බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ කිරම විමලජෝති හිමියන් විසින් සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහා වංශය නැමැති ග්‍රන්ථයේ 15 වන පරිච්ඡේදයේ 69 සහ 70 යන පිටුවල දීර්ඝ වශයෙන් සඳහන් වෙනවා. ඒ අනුව සලකුණු කළ ලංකාදීපය මෙන්න මේ විදිහට දක්වන්න පුළුවන්. ලංකාදීපයේ මෙම පිහිටීම මීට ආසන්න වන ලෙස මේ වන විටත් ක්ලෙප්පේ අරියමග්ග හිමියන් සහ රත්ගම ධම්මගවේෂී හිමියන් විසින් සඳහන් කරලා තියෙනවා කියන කාරණයක් මේ අවස්ථාවේදී මතක් කරන්න ඕනේ. බුදුන් වහන්සේ ප්‍රථම වරට වැඩම කරපු මහියංගනය පිහිටලා තියෙන්නේ ලංකාදීපයට අයත් වෙලා තිබුණු ප්‍රදේශයක. බුදුන් වහන්සේ මහියංගනයට වැඩම කළේ උරුවේල කස්සප නම් වූ ජටිලයාගේ මහා යාගයකට සූදානම් වූ අවස්ථාවකදී බව මහා වංශයේ සඳහන් වෙලා තියෙනවා. කිරම විමලජෝති හිමියන් විසින් සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරපු මහා වංශීය ග්‍රන්ථයේ පළමුවෙනි පරිච්ඡේදයේ දෙවන පිටුවේ මෙන්න මේ වගේ වෙනවා. උරුවෙල් කසුප් නම් ජටිලයාගේ මහා යාගය එළඹ සිටි කල්හි ලංකාදීපයේ ශුද්ධ කරනු පිණිස ලක්දිවට පැමිණිසේක. ඒ අනුව අපට පෙනී යනවා උරුවෙල් කාශ්‍යපගේ මහා යාගය පවත්වන කාලය තුලදී බුදුන් වහන්සේ මහියංගනයට වැඩම කරලා තියෙනවා කියන කාරණය. කිරම විමලජෝති හිමියන් විසින් සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහා වංශය නැමැති ග්‍රන්ථයේ පළමුවෙනි පරිච්ඡේදයේ දෙවන පිටුවේ වැඩිදුරටත් මෙන්න මේ වගේ දැක්වෙනවා. තුරුකුරු දිවයිනෙන් පිණ්ඩපාතය තෙනවුත් අනවතප්ත නම් විල සමීපයෙහිදී වළඳා තෙමේ සවස් වේලෙහි සම්්‍යක් සම්බෝධියෙන් නවවන මස දුරුතුපුර 15වක්හි ලංකාදීපය ශුද්ධ කරනු පිණිස ලක්දිවට පැමිණිසේක. ඒ අනුව අපට පෙනී යනවා ඒ කාලේ මහියංගනයට ආසන්නයෙන්ම පිහිටි ජනාවාසය උතුරුකුරු දිවයින විය හැකි බව, එය අනවතප්ත විල ආසන්නයේ පිහිටා තිබී ඇති බවත් මේ අනුව අපට වැටහෙනවා. අපගේ අධ්‍යයනය අනුව අනවතප්ත විල පිහිටා තිබුණේ හෝටන් තැන්නේ බව තහවුරු වුණා. ඒ පිළිබඳව අප මීට කලින් වැඩසටහනක් කරා ඔබව දැනුවත් කරලා තියෙනවා. අපි දැන් බලමු උතුරුකුරු දිවයිනේ පිහිටීම කොහොමද කියන කාරණය. මහා වංශයේ පාලි පිටපතෙහි මේ සඳහන් වෙලා තියෙන්නේ උතුරුකුරු දිවයින ලෙස නෙමෙයි උත්තර කුරුව ලෙස. මෙම උත්තර කුරුව පිහිටා ඇත්තේ මහා මේරු පර්වතය අසල බව ත්‍රිපිටකයේ සඳහන් වෙනවා. ඒ බව ත්‍රිපිටකයේ සූත්‍ර පිටකයේ දීඝනිකායේ එන ආටානාටිය සූත්‍රයේ මෙන්න මේ වගේ සඳහන් වෙනවා. යන උත්තර කුරු රම්මා මහානේරු සුදස්සනෝ. එහි සිංහල පරිවර්තනය මම ඔබට සඳහන් කරන්නම්. යම් දිග්භාගයක ඊතා දැකුම් කළු මහා මේරු පර්වතය වෙයිද එහි සිත් කළු වූ උතුරු කුරුව වෙයි. මෙහි මහා මේරු පර්වතය ලෙස හඳුන්වලා තියෙන්නේ
රත්නපුර දිස්ත්‍රික්කයේ පිහිටා ඇති සමනල කන්ද. ඒ අනුව මෙම උත්තර කුරුව පිහිටලා තිබිලා තියෙන්නේ සමනල කන්ද පාමුල බව අපට වටහා ගන්න පුළුවන්. මේ සම්බන්ධව වෙනස් අදහසක් දරන ක්ලෙප්පේ අරියමග්ග හිමියන් පවසන්නේ බුදුන් වහන්සේගේ ප්‍රථම ලංකා ගමනේ සිදු වුණේ මහියංගනයට නොව මහා එළි අංගනයට හෙවත් හෝර්ටන් තැන්නට බව. ඒ අනුව ප්‍රථම ලංකා ගමනේ සිහිවීමට ඉදිකළ චෛත්‍යයේ නටබුන් හෝර්ටන් තැන්න සමීපයේ පිහිටා තිබිය යුතු බව උන්වහන්සේ ප්‍රකාශ කරනවා. නමුත් අප කළ ගවේෂණයෙන් අපට තහවුරු වුණේ හෝර්ටන් තැන්න ඒ කාලේ හිමාලයට අයත් වූ ප්‍රදේශයක් බව. දඹදිව පිහිටලා තිබිලා තිබුණු හිමාලය කිසිදු ජනපදයකට හෝ රාජ්‍යයකට අයත්ව තිබිලා නැහැ. ලංකාදීපයේ මායිම් ලෙස මහාවංශයේ දක්වලා තියෙන්නේ අනෝතත්ත විල හෙවත් හෝර්ටන් තැන්නේ නැගෙනහිර සීමාවේ පිහිටලා තිබුණු සිංහතොටින් එහා ප්‍රදේශය. මේ ස්ථානය හිමාල අඩවියේ නැගෙනහිර කෙළවරේ පිහිටා තිබූ බව අපගේ අධ්‍යයනය තුළින් අපට වැටහුණා. ඒ අනුව හෝර්ටන් තැන්න පිහිටි භූමිය ලංකාදීපයට අයත් නොවන බව පැහැදිලි වෙනවා. බුදුන් වහන්සේ පිණ්ඩපාතය වැළඳීමෙන් පසුව ලංකාදීපයට වැඩම කළ බව මහාවංශයේ පැහැදිලිවම සඳහන් වෙන නිසා ක්ලෙප්පේ අරියමග්ග හිමිගේ අදහස පිළිගැනීමට අසීරු බව හැඟී යනවා. මහියංගන චෛත්‍ය පිහිටි ස්ථානය සම්බන්ධව තවත් අදහසක් ඉදිරිපත් කරන නිදහස් ඉතිහාස ගවේෂකයෙකු වන දේශීය වෛද්‍ය කවිඳු කරුණාරත්න මහතා ප්‍රකාශ කරන්නේ නිවැරදි මහියංගන චෛත්‍ය යනු ලාහුගල පිහිටි නීලගිරි මහා සෑය බව. අපි ඒ සම්බන්ධවත් අධ්‍යයනයක් කළා. කිරම විමල ජෝති ස්ථවිරයන් විසින් සංස්කරණය කළා සිංහල භාෂාවට පරිවර්තනය කරන ලද මහාවංශය නැමැති ග්‍රන්ථයේ පළමුවැනි පරිච්ඡේදයේ 3 වන පිටුවේ මෙන්න මේ වගේ දැක්වෙනවා. සමන්තකූට පර්වතවාසී වූ මහා සුමන නම් දෙව් රජතෙම පූජනීය වූ කිසිවක් ඉල්වීය. සර්වඥතෙම හිස පිරිමැද කේශයන් අත්ලක් පමණ ප්‍රදානය කළසේක. සර්වඥයන් වහන්සේ වැඩහුන් තැන්හි කරන ලද්දා වූ තූපයකින් වසා නමස්කාර කළේය. ඒ අනුව සමන්තකූට පර්වතය ආශ්‍රිතව වාසය කළ සුමන නම් වූ දෙවියා බුදුන් වහන්සේගේ කේශ ධාතු ලබාගෙන එම ස්ථානයේ චෛත්‍යයක් ඉදිකොට ඇති බව අපට වටහා ගන්න පුළුවන්. මෙහි සඳහන් කරලා තියෙන සමන්තකූටය කියලා කියන්නේ වර්තමාන රත්නපුර දිස්ත්‍රික්කයේ පිහිටි සමනල කන්දේ පිහිටා ඇති ශ්‍රීපාද ස්ථානය බවත් සුමන නම් දෙව් රජ යනු අප සෑමදෙනාම බැතියෙන් පුදන සමනල කන්දට අධිපති සුමන සමන් දිව්‍ය රාජයා බවත් ඔබට හිතෙන්නට පුළුවන්. මෙම ගවේෂණයට පෙර අපද සිතා සිටියේ ඒ ආකාරයටම තමයි. නමුත් මහාවංශයේ සඳහන් වෙන විදිහට 3 වන වරට ලංකාදීපයට වැඩම කළ අවස්ථාවේ සමන්තකූටයේ සටහන් කළ ශ්‍රීපාදය කියලා කියන්නේ වර්තමාන රත්නපුර දිස්ත්‍රික්කයේ පිහිටි සමනල කන්ද නොවන බව සඳහන් කරන්න ඕනේ. එය පිහිටලා තියෙන්නේ එවකට ලංකාදීපයට අයත් වූ කුඩුම්බිගල ආරණ්‍ය සේනාසනයේ. එම ස්ථානයේ තිබෙන සුමන නම් වූ දෙවියා වාසය කළ ගල්ලෙනද මේ වන විට හඳුනාගෙන තියෙනවා. මේ සම්බන්ධව වැඩිදුර තොරතුරු ඉදිරි වැඩසටහනකින් ඔබ වෙත ගෙන ඒමට කටයුතු සූදානම් කරලා තියෙන්නේ. මේ සම්බන්ධව විස්තරයක් ස්වාධීන ඉතිහාස ගවේෂකයෙකු වන අනුරාධ මෙදවත්ත මහතා යථාර්ථ YouTube නාලිකාවෙන් ඉදිරිපත් කරලා තියෙනවා. රත්නපුර දිස්ත්‍රික්කයේ පිහිටි සමනල කන්දේ පිහිටුවා ඇති ශ්‍රීපාදය බුදුන් විසින් තබා ඇත්තේ පුණ්‍ය තෙරුන්ගේ ආරාධනාවෙන් සුණාපරන්ත දේශයට වැඩම කළ අවස්ථාවේදී. ඒ සම්බන්ධව ඉදිරි වැඩසටහනකින් ඔබව දැනුවත් කරන්නම්. සුණාපරන්ත දේශයට වැඩම කළ අවස්ථාව සම්බන්ධව යථාර්ථ YouTube නාලිකාව පූජ්‍ය කඳුලව වනරත්න හිමියන් සමග වැඩසටහන් කීපයක්ම පවත්වලා තියෙනවා. උනන්දුවක් තිබෙනවා නම් ඔබටත් පුළුවන් එම වැඩසටහන් නරඹලා අවබෝධයක් ලබා ගන්න. ඒ අනුව ලංකාදීපයේ පිහිටි සමන්තකූට පර්වතයේ හෙවත් කුඩුම්බිගල වාසය කළ සුමන නම් දෙවියා බුදුන් වහන්සේ ප්‍රථම වරට ලංකාදීපයට වැඩම කළ ස්ථානයට පැමිණ ඇති බව වැටහෙනවා.
එසේනම් බුදුන් වහන්සේ වැඩම කළ ස්ථානය කුඩුම්බිගල අවට ස්ථානයක් බවට අපට අනුමාන කරන්න පුළුවන්. කුඩුම්බිගල සිට ලාහුගල පිහිටි නීලගිරි සෑයට ඇති ඍජු දුර සැතපුම් 14ක්. දැනට අප දන්නා මහියංගන චෛත්‍ය පිහිටි ස්ථානයට කුඩුම්බිගල සිට ඇති ඍජු දුර සැතපුම් 68ක්. ඒ අනුව කවිඳු කරුණාරත්න මහතාගේ යෝජනාවද එකවර ප්‍රතික්ෂේප කළ නොහැකි බව වැටහෙනවා. එම ස්ථානයද ලංකාදීපය තුළ පිහිටා ඇති බවින් මේ පිළිබඳව තවදුරටත් අධ්‍යයනය කළ යුතුයි. ඒ අනුව මහියංගනය පිහිටි නිවැරදි ස්ථානය අප දැනට සම්මතයෙන් දන්නා මහියංගනය හෝ කවිඳු කරුණාරත්න මහතා විසින් ඉදිරිපත් කරන ස්ථානය හෝ විය හැකි බවත් අන්මත ඉවත දැමිය හැකි බවත් ඔබට වැටහෙනවා ඇති. අවසාන වශයෙන් සඳහන් කළ ස්ථාන දෙකෙන් වඩාත් නිවැරදි ස්ථානය කුමක්දැයි සනාථ කර ගැනීමට ඉවහල් වන පුරාවිද්‍යා හෝ ලිඛිත මූලාශ්‍ර සාක්ෂි ඔබ සතුව ඇතනම් අපගේ විද්‍යුත් ලිපිනය හරහා එම සාක්ෂි අප වෙත ලබා දෙනමින් කාරුණිකව ඉල්ලා සිටිනවා. කෙසේ හෝ මහියංගනයට වැඩම කළ බුදුන් වහන්සේ එහි රැස්ව සිටි යක්ඛ ප්‍රජාව බියටපත් කරලා එතනින් එළවා දැමූ බව කිරම විමලජෝති හිමියන් විසින් සංස්කරණය කරලා සිංහල භාෂාවට පරිවර්තනය කරපු මහාවංශය නැමැති ග්‍රන්ථයේ පළමුවැනි පරිච්ඡේදයේහි දෙවන පිටුවේ මෙන්න මේ වගේ දැක්වෙනවා. ඔවුන්ට භයජනක වූ වර්ෂාවාතාන්ධකාරාදිය මෙවූසේක බියෙන් පෙළුණා වූ ඒ යක්ෂයෝ නිර්භය වූ තථාගතයන් වහන්සේගෙන් අභය ඉල්වූහ. ලොව සියලු සත්වයන් කෙරෙහි අවිහිංසාවාදී වූ බුදුන් වහන්සේ මහාවංශයේ සඳහන් අන්දමට යක්ඛ දමනයේදී පමණක් යක්ඛ ප්‍රජාව කෙරෙහි දැඩි ප්‍රතිපත්තියක් පවත්වාගෙන ගියා කියලා හිතන්න අමාරුයි. මේ පිළිබඳව අධ්‍යයනය කරලා තියෙන නිදහස් ඉතිහාස ගවේෂකයෙකු වන ප්‍රසාද් කුමාර මහත්මයා ප්‍රකාශ කරලා තිබුණා සාමාන්‍යයෙන් මහා යාගයක් පවත්වන්නේ විශේෂිත වූ දිනයක බවත් ඒ අතුරින් සූර්යග්‍රහණයක් ඇතිවන දිනයක් සුවිශේෂී වන බවත් ඒ අනුව උරුවෙල් කාශ්‍යප විසින් මෙම යාගය පැවැත්වීමට සූර්යග්‍රහණයක් සිදුවීමට නියමිත දිනයක් යොදාගෙන ඇති බවත්. ඒ අනුව බුදුන් වහන්සේ මහියංගනයට වැඩම කළ අතරවාරයේ සූර්යග්‍රහණයක් සිද්ධ වී ඇති බව අපට අනුමාන කරන්න පුළුවන්. එම ස්වභාවික සංසිද්ධිය උපයෝගී කරගෙන යක්ඛ ප්‍රජාව දමනය කරන්නට ඇතැයි සිතීම ප්‍රායෝගිකයි. සූර්යග්‍රහණයක් ඇති වෙන අවස්ථාවකදී එකවර අහස අඳුරු වීම සිදු වුණත් ඒ පිළිබඳව අත්දැකීමක් හෝ අවබෝධයක් නොමැතිව සිටි යක්ඛ ප්‍රජාව හට මෙම අවස්ථාව තේරුම් ගැනීමට නොහැකි වන්නට ඇතැයි කියලා විශ්වාස කරන්න පුළුවන්. මෙම කාරණය හේතුවාදීන්ගේ සංගමය මගින් පවත්වනු ලැබූ එක්තරා දේශනයකදීද නාසා ආයතනයෙන් ලබාගත් දත්ත මූලික කොටගෙන ඉදිරිපත් කොට ඇති බවත් එහිදී බුදුන් වහන්සේ මහියංගනයට වැඩම කළ කාලය තුල සූර්යග්‍රහණයක් සිදු වී ඇති බවට ගණනය කොට පෙන්වූ බවත් ප්‍රසාද් කුමාර මහතා වැඩිදුරටත් ප්‍රකාශ කරලා තියෙනවා. මහාවංශයේ ඊළඟට සඳහන් වෙන්නේ බුදුන් වහන්සේ දෙවන වරට ලංකාදීපයට වැඩම කිරීම සම්බන්ධ වූ විස්තරයක්. අපි ඊළඟ කොටසින් ඒ ගැන කතා කරමු. මහා වංශය නැවත කියවීමක්